මම ඔයාලත් මේ වගේ data sheet එක පොඩ්ඩක් කියන එකම copy කරලා හදාගන්න. හරිද? data sheet එක වැඩක් නැහැ. දැන් මේ functionality එක නෝන. දැන් මේකේ තියෙන්නේ මෙහෙම යටට යද්දී මොකද්ද වෙන්න ඕන? දැන් මේකේ උඩ තිබිච්ච මාතෘකා සෙට් එක නැති වෙනවනේ. දැන් ඒකෝට වැඩ කරන යූසර් දන්නේ නැහැ මම මේ මොකටද data දාන්නේ කියලා. ආයේ මෙයා උඩට ගිහිල්ලා බල ඉන්න ඕනනේ. හරි? වෙබ්සයිට් වල උනත් දැකලා තියෙනව නේද? top navigation bar එකේ යටට යද්දී එනවා. හරි? ඒකෙන්ද මම කරන්න යන්නේ මෙන්න මෙයාව මේ data range එක select කරනවා. මේ set එක select කරා. හරි? ඊට පස්සේ මෙතන තියනවා නේද මේ free spans කියලා. ඔගේ තියෙන්නේ view එකේ තමයි තියෙන්නේ ඔය free spans කියන එක. ඔය තියෙන්නේ view එකේ. ඒකේ ගිහිල්ලා මට මොකද්ද දැන් වෙන්න ඕන? උඩම මේ තියෙන එක කියලා හරහට තියෙන එක ඒක row එකක්ද column එකක්ද? row එකක් නේද? මම දානවා මේකේ මොකද්ද free top row. මෙන්න මේක දැම්මොත් මම මේ දැන් ෆොටෝ අරින්න. මෙරි හරි මේක ගිහිල්ලා මේ ටික select කරා first row එකනේ. ගියා මෙතනින් free top row. දැන් ඒකට කාවද freeze වෙන්නේ? දැන් මම මේක යටට ගිහිල්ලා දැකද top row එක මෙතනින් freeze කරලා තියෙනව නේද? ඒතකොට ලේසි නේද ඔයාලට ඔය data දාගෙන යන්න. ඒක තමයි freeze කරන්න කියලා කියන්නේ. හරි. දැන් එහෙම නැතුව අපි අනිත් පැත්ත දැන් මේ උඩින් අයියටනේ ගියේ. හරි. උඩින් අයියටනේ ගියේ. එහෙම නැතුව දැන් මේ පැත්තට යනවා නම් මම දැන් තව මොන හරි මේක zoom කරලා මෙහෙට යනවා නම් අනිත් පැත්තට මෙහෙ ඉඳන් මේ පැත්තට යනවා නම් ඒත් තේරෙන්නේ නැහැ නේද මේ? දැන් මේව තියෙදි අපිට උඩ මේක තියෙනවා. මට මේ කාගේ නමටද දාන්නේ සැලරිය කියලා හොයාගන්න බෑ නේද? දැන් අපි හිතමුකෝ සැලරියක් දානවා කියලා. මෙන්න මේ employee number එකේ කිච්චර මට බෑ මුල නමයි මේ employee number එකේ පේනවා නම් හරි. නැත්නම් employee number එක විතරක් මේ කෑල්ල විතරක් පේනවා නම් මෙහෙට යද්දි ඒතර අපි දන්නා නේද මොන employeeටද මේ සැලරිය වැටෙන්නේ කියලා. මෙතනින් අපි තව ඒක ෆිල් කරන් යනවා නම් තේරෙනව නේද? මේ පැත්තට යද්දි දැන් මෙහෙම තව ටිකක් zoom කරමු. මේ දැන් මට මෙතන මෙයාගේ ඉන්ක්‍රිමන්ට්ස් දාන්න ඕන. කාටද ඉන්ක්‍රිමන්ට් දාන්න කියලා බලන්න අපි දන්නේ නැහැ නේද? මේ පැත්තේ ඉන්නේ තියෙන්නේ. ඒතකොට ආයේ මෙහෙට ගිහිල්ලා මේ කවුද කියලා බලාගෙන ආයේ මෙතන ඉඳලා මෙහෙට එන්න. දැන් මේ පැත්තට සාමාන්‍ය ඔෆිස් වල වැඩ කරලා තියෙන කොලම් එන සෙට් එකක් තියෙනවනේ. කොලම් 30ක් 30ක් තිබුණොත් ආයේ අරහෙට මේ පැත්ත බලනවා ආයෙ එනවා. ඒක සෑහෙන වෙලාවක් යනවා ඒක කරන්නේ. අන්න ඒ වගේ හින්දා මට මෙයාවත් ඔය වගේ ෆ්‍රීස් කරගත්තා නම් හරි නේද? මේ පැත්තේ ෆ්ලෝ එකේ නම්බර් එක. ඒතකොට මතක ඉන්නවනේ. ඒක ෆ්‍රීස් කරන්නේ මෙහෙම A එක උඩින් ක්ලික් කරා නම් මේ සම්පූර්ණම කොලම් එකම සෙට් වෙනවා. හරි? ඔව් ඒක කියලා දෙන්නම්. මේ දැන් පළවෙනි එක පළවෙනි රෝ එක ඊට පස්සේ මේ පැත්ත. අපි මේ දෙකම ෆ්‍රීස් කරගත්තා නම් හොඳයි. හරිද? ඒක ඊළඟට මේක ෆ්‍රීස් කරගන්න ඔයාලා මෙතන ෆ්‍රීස් පෑන්ස් වලින් ගිහිල්ලා මට මොකද්ද වෙන්න ඕන? ෆ්‍රීස් දැන් අපි টොප් රෝනේ ෆ්‍රීස් කරේ. දැන් මොකක්ද වෙන්න ඕන? ෆස්ට් කොලම් එක ෆ්‍රීස් කරගත්තා නම් හරිනේ මේ යටට තියෙන මෙන්න මෙයාව නේද? එතකොට මේකේ දැන් මේක සිලෙක්ට් කරා මෙතන ෆ්‍රීස් පෑන්ස් වලින් ගිහිල්ලා ෆ්‍රීස් ෆස්ට් කොලම්. දැන් බලමු අපි මෙහෙට ගිහිල්ලා. දැක්කද? වෙලා තියෙනවා නේද? ඒකට අපි දන්නවා දැන් මෙයාට සැලරි එක දානවා නම් බේසික් සැලරි එක දානවා නම් අපි දන්නවා මේ ඉන්නේ E001 ට සෙට් වෙන බේසික් සැලරි එක තමයි මේ. එයාට සෙට් වෙන ඉන්ක්‍රිමන්ට්ස් තමයි මේ. හරි? හරි දැන් ඔය දෙක පොඩ්ඩක් කරගන්න මේ වගේ පොඩි data sheet එකක් හරිද? මේ ඔක්කොම data දාන්න ඕනේ නැහැ. ඔයාලා මොන හරි dummy data ටික දැන් මෙතන ඉඳන් එකේ ඉඳන් පහට වගේ දාගෙන ආයේ මේ ටිකම copy paste කර යටට ටිකක් ලොකු Excel sheet එකක් හදාගන්න. හරි?
ඒ වගේ මේ පැත්තටත් පොඩ්ඩක් වැඩියෙන් තියෙන Excel sheet එකක් හදාගන්න මේ පැත්තට. හරිද? එතකොට ඔයාලා මේ ෆ්‍රීස් කරාම පේනවනේ මේව ෆ්‍රීස් වෙනවාද කියලා. ඒක කරලා බලන්න. අනිත් එක කතා කියන්න මේකයි කොහොමද දෙකම ෆ්‍රීස් කරන්නේ කියලා. මොකද? දැන් විශාලනේ දැන් මේකයි දැන් අපි මෙහි data දාද්දී දැන් මේ ෆස්ට් මෙයාගේ එම්ප්ලොයි නම්බර් එකනේ නම්බර් එකයි නමයි දෙකම තිබ්බනම් හොඳයි නේද මේ එතකොට හොඳ අයිඩියා එකක් එන මේ දෙකම දැන් අපි මේකේ තියෙන ඒවලින් ෆ්‍රී ස්පෑන්ස් වලින් පුළුවන් මොකද්ද මේ තිබිච්ච වලින් ෆස්ට් රෝ එකයි ෆස්ට් කොලම් එකයි නෝ දැන් කරේ ඒක නැතුව මට මේ දෙකම ඕන නම් මම මේ දෙකම සිලෙක්ට් කරලා හරි මේ දෙකම සිලෙක්ට් කරලා මෙතන ෆ්‍රී ස්පෑන්ස් වලින් අන්ෆ්‍රීස් කරන්න ඔක්කොම සෙට් එක. ඒකට දැන් අන්ෆ්‍රීස් කරාම මොකුත් නැති වෙනවා. හරිද? මම මේ දෙක දාලා මේව සිලෙක්ට් කරන්න ඕනේ. දැන් මම බලන්න මෙතන එක්කෙනාව සිලෙක්ට් කරනවා. මේ කිත්සර කියන එක්කෙනාව මේකේ තියෙන එක කියවලා බලන්න. Keep rows and columns visible while the rest of the worksheet is closed based on current selection. ඔයා කරන selection එක මත තමයි මේක ෆ්‍රීස් වෙන්නේ. දැන් මම මෙතන කිත්සර කියන එක දැන් සිලෙක්ට් කරා. හරිද? එතකොට බලන්න මෙයාගේ මම සිලෙක්ට් කරේ කවුද? මෙතන එක්කෙනාවනේ. මෙතන සෙල් එක තමයි මම සිලෙක්ට් කරේ. හරිද? මෙයාගේ උඩින් එක රෝ එකක් යනවා. ඉතින් මෙයාගේ උඩින් එක රෝ එකක් යනවා. පහළට තව එකක් යනවා. තේරුණාද? අපේ සිලෙක්ෂන් එක මෙතන උඩින් මෙහෙම එකක් යනවා පහළට තව එකක් යනවා. වෙන පාටක් ගන්නම්කො. හරි මම මෙතන කික්සර තමයි සිලෙක්ට් කරේ. ඒක හරියට ආගෙන ඉන්න පොඩ්ඩක් ලොකු දෙයක් නෙමෙයි. මම මෙයාව මෙතන තමයි සිලෙක්ට් කරේ. හරි. මේක උඩින් යන රෝ එක මොකද්ද? එකනේ. මේක යන. මෙහෙට යන එක A කියන කොලම් එක මෙහෙට යනවා. හරි. දැන් අපි මෙතන සිලෙක්ට් කරොත් එයාට උඩින් යන එකයි එයාට අනිත් පැත්තේ වම් පැත්තෙන් යන කොලම් එකයි ඒ දෙක තමයි ෆ්‍රීස් වෙන්නේ. තේරුණාද? අර පොඩි නෝට් එකක් දාගමු අපි ඉන්නකො. කරලා බලමු මොකද. මේකම අපි සිලෙක්ෂන් එකක් දාගත්තා. ඊට පස්සේ මෙතන view ගිහිල්ලා මම දැන් සිලෙක්ට් කරලා ඉන්නේ කවුද? මේ කෙක්සර කියන තැන තමයි සිලෙක්ට් කරන්නේ. මෙතන free spans වලින් free spans. දැන් මේ කියන්නේ ඔයාලා සිලෙක්ට් කරපු තැන ඉඳන් මොකද්ද වෙන්නේ? freeze වෙනවා. මේක කරාම දැන් freeze වුණා මේ පළවෙනි මෙයාවයි තමයි freeze වෙන්නේ. කෙක්සරට උඩින් ඉන්නේ මෙයානේ. යටින් ඉන්නේ මේක. හරි දැන් අපි ගිහිල්ලා බලමු පහළට දැක්කද පහළට ගියාම මේ ටික freeze. උඩ එක freeze. හරිනේ? අපි freeze top row කියන එක වගේම තමයි freeze වුනේ. මේ පැත්තට ගිහිල්ලා බලමු. ඒක zoom කරගන්න. පැත්තට යද්දි දැක්කද? මොකද freeze වෙලා තියෙන්නේ? මේ පැත්ත. දැන් දෙකම freeze වෙලා නේද? අරගේ top row එකයි top column එකයි. හරිද? ඔය දෙකම වගේ නේද freeze වුනේ? හරි. ඒක මම දැන් ආයි මේක දැම්මම මෙයාව සිලෙක්ට් කරා අපි මොකද්ද කරේ මෙතනින් කවුද මේකේ මෙන්න මෙයාව මෙතන එකේ ඒකට ෆ්‍රීස් උනේ මොකක්ද මෙයාවයි මෙතනට මෙහා පැත්තේ තියෙන මෙයාවයි මෙයාට වම් පැත්තෙන් තියෙන මේ දෙක තමයි මොනවද උනේ ෆ්‍රීස් වෙගෙන ගියේ
මේ දාන්නම් අන්තිමට ලියාගමු. හරි. දැන් මම ආයි මෙතනින් ගිහිල්ලා අන්ෆ්‍රීස් කරා. මං මෙතන සිලෙක්ට් කරොත් මේ ජොයින් ඩේට් එකේ මෙතන සිලෙක්ට් කරොත් මොකද්ද ෆ්‍රීස් වෙන්නේ? මේ මම දැන් සිලෙක්ට් කරලා තියෙන තැන බලන්න. සිලෙක්ට් කරේ කොතනද? මෙතන. හරි. මෙතන සිලෙක්ට් කරොත් මොන ටික දෙන්නේ? මෙයාට උඩින් තියෙන කවුද? එකයිනේ. තනි රෝ එකක් විතරයි. උඩින් තියෙන තනි රෝ එකයි. මෙයාට මේ පැත්තේ වම් පැත්තෙන් කීයක් තියෙනවද? එකයි දෙකක්. තේරුණාද? හරි. අපේ සිලෙක්ෂන් එකට උඩින් තියෙන එකයි සිලෙක්ෂන් එකට වම් පැත්තේ තියෙන සෙට් එක තමයි ෆ්‍රීස් වෙන්නේ. මේ දෙක දාලා අපි මේකේ මොකද දෙන්නේ මේ ෆ්‍රීස් ස්පෑන් කියන එක දෙනවා. දැන් බලන්න මම මෙතන සිලෙක්ට් කරලා තිබුණේ. මෙතන ෆ්‍රීස් ස්පෑන් කියොත් දැන් උඩ එක්කෙනා කොහොමද ෆ්‍රීස් වෙලා තියෙන්නේ මේ දැක්කද? උඩ එක්කෙනා හරිනේ. පැත්ත දෙන්නම ෆ්‍රීස් වෙලාද කියලා තමයි බලන්න. දැන් අපි මේ පැත්තට යද්දි දැක්කද? හරි නේද? විචාරණ අපේ හරි. මෙදින් එතකොට අපිට ඕන කරන මේ දෙන්නම ෆ්‍රීස් වෙනවා. හරි. දැන් මම මේක ආයි අන්ෆ්‍රීස් ගිහිල්ලා ඉතින් ආයි අන්ෆ්‍රීස් ස්පෑන් ගිහිල්ලා මම සිලෙක්ට් කරනවා මෙතන. ඔක්කොම කරලා බලන්න. මම සිලෙක්ට් කරනවා මෙන්න මෙතන. මෙතන සිලෙක්ට් කරනවා. එතකොට මෙයාගේ උඩින් කීයක් තියෙනවද? 1යි 2යි 3යි. හරිද? උඩින් 3ක් තියෙනවා. මේ පැත්තට කීයක් තියෙනවද? 1යි 2ක් තියෙනවා. හරිද? තේරුණා? අපේ සිලෙක්ෂන් එක මෙතනනේ. සිලෙක්ෂන් එකට උඩින් තියෙන ඒවායි මෙන්න මේ ටික ෆ්‍රීස් වෙනවා. දැන් බලමු මේක දාලා ෆ්‍රීස් ස්පෑන්ස් ගිහිල්ලා ෆ්‍රීස් කරනවා. හරි. දැන් අපි පහළට ගිහිල්ලා බලමු. උඩ තුනම ෆ්‍රීස් වෙලාද කියලා. වෙලා නේද? හරි නේද? මේ උඩ තුන් දෙනාම ෆ්‍රීස් වෙලා තියෙනවා. ඒකයි දැන් මෙයාගේ පැත්තට ගිහිල්ලා බලුවොත් පැත්තේ දෙන්න. හරිද? දැන් ඔයාලා ඔය වගේ මෙන්න මේ වගේ හිටින්න ෆ්‍රීස් කරන්න. එක එක කරලා බලන්න මේ සෙට් එක. ඔය ටික තමයි ෆ්‍රීස් ස්පෑන් කරලා තියෙන්නේ. ලොකු දෙයක් නැහැ.